ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා රුචි ෆුඩ්ස් වලින්. අද වෙනද වගේම හැමදාම ඔයගලන්ට අලුත් රෙසිපි මම රැගෙන එනවා. හැමදාම ඒකාකාරී විදියට ආහාර ගන්න අපි වෙනස් විදියට දේශීය දේවල් වලින් ඉදිරියට යන්නයි මං හිතන්නේ. ඔයගොල්ලොත් මාත් එක්ක එකතු වෙන්න. අපේ දේවල් වලින් අපේ රසට අපේ කුළුබඩු නිතරම භාවිතා කරලා තමයි මම ආහාර හදන්න උත්සාහ කරන්නේ. අද මම හිතුවා මේ දවස්වල උත්සව සමයේ ඔයගලන්ට රසවත් බයිට් එකක් අරන් එන්න. මේක ඉතාමත් ලේසි, ගෙදර තියෙන දේවල් වලින් ඉක්මනින් හදා ගන්න පුළුවන් ගොඩාක් අමුද්‍රව්‍ය අවශ්‍ය වෙන්නේ නැති රෙසිපි එකක්. මේක හදන්නේ බිත්තර වලින්. අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. අද අවසන් වෙනකම්ම බලාගත්තොත් මොකද්ද මේ රෙසිපි එක කියලා ඔයාට පැහැදිලිව දැනගන්න පුළුවන්. එහෙනම් මාත් එක්ක රැඳිලා ඉන්න. හැමදාම අපි කන්නේ බිත්තර තම්බලා, බැදලා නැත්තම් වටලප්පන් ඒ වගේ නොයෙකුත් ආහාර හදනවා බිත්තර වලින්. අද මම බැලුවේ චුට්ටක් වෙනස් විදිහට බිත්තර තම්බලා ඔක්කොම අපි කියන්නේ නැහැ. එහෙනම් අපිත් එක්ක රැඳිලා ඉන්න ඕනේ කොහොමද හදන්නේ කියලා. හරි. පළමුවෙන්ම බිත්තරේ ගන්න. පළමුවෙන්ම අවශ්‍ය වෙන්නේ මේ බිත්තර තමයි. බිත්තර මෙතන තියෙනවා 8ක්. හොඳට තම්බගෙන විනාඩි 10ක් වගේ වෙන්න තම්බ ගත්තම හොඳට කට ගැලවෙනවා. පළදු වෙන්නේ නැති විදිහට කට අයින් කරගන්න ඕනේ මේ බිත්තර තම්බනකොට. තම්බලා ඉවරුණාට පස්සේ. ඊට පස්සේ අපි අවශ්‍ය මොනවාද කියලා බලමු. මෙතන තියෙනවා සීනි, බටර්, මිරිස් කුඩු, තක්කාලි සෝස්, ගම්බිරිස් කුඩු, සුදු තල ඇට. ඒත් එකම මෙතන තියෙන්නේ කෑලි මිරිස් තෙල් ටිකක් දාලා මේ කෑලි මිරිස් ටික චුට්ටක් ටෙම්පරාදු කරගත්තා මම. හරියට chili paste වගේ. chili paste නෙමෙයි උනාට තෙල් චුට්ටක් දාලා කෑලි මිරිස් ඒත් එක්කම ටෙම්පරාදු කරලා ගන්න. මිරිස් කරල් තියෙනවා, සුදු ලූණු, ලොකු ලූණු ගෙඩියක්, ඉඟුරු, ඒත් එක්කම ලූණු කොළ. මීට අමතරව සෝයා සෝස්, පොල් තෙල්, sesame oil, dark soya sauce අවශ්‍ය වන්නේම නැහැ. ඔයගලන්ට සෝයා සෝස් තියෙනවා නම් මේක ප්‍රමාණවත් මේ ආහාරය සකස ගන්න. ඒත් එක්කම ජලය ස්වල්පයක් අවශ්‍ය වෙනවා. කුරුඳු පොතු, කරාබු නැටි. මම වෙනදා වගේ මම හැමදාම අපේ දේශීය අමුද්‍රව්‍ය කුළුබඩු හැමතිස්සෙම මගේ ආහාර වලට එකතු කරගන්න උත්සාහවන්ත වෙනවා. මොකද ලෙඩ රෝග වලින් නැතුව අපේම දේවල් වලින් ඉදිරියට යන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. හරි, පළමුවෙන්ම බිත්තර ටික ගන්න. අරගෙන මේම පැත්තට වෙන්න තීරු 3ක් කපා ගන්න. කෙලින් අතට නෙමෙයි, හරස් අතට. ළඟ කපා ගන්නේ නැතුව ටිකක් ඈත් වෙන්න වගේ කපා ගන්න. මේක ඇත්තටම වෙනම බයිට් එකක් වගේ අපිට ආහාරයට ගන්න පුළුවන්. ඒත් එක්කම රයිස් එකක් හැදුවම ෆ්‍රයිඩ් රයිස් එක ගන්න පුළුවන්. බුරියානි ඉන්දියාප් එක කිරි හොද්දක් හදලත් හරිම රසයි. ඊටාම ඉක්මනින් ගෙදරට කවුරු හරි ආවොත් ඊටාම ඉක්මනින් හදා ගන්න පුළුවන් ආහාර වට්ටෝරුවක් තමයි. මේ දවස්වල අපිට ගොඩාක් වියදම් කරන්නත් අමාරුයි ආහාර වලට. ඉතින් එහෙම කියන්නේ නැතුව තියෙන දේවල් වලින් අපි රසට හදන්න උත්සාහවන්ත වෙන්න ඕනේ. මම එහෙනම් තඹගත බිත්තර ටික කපා ගත්තා. ඒත් එක්කම අපි ලුණු ගෙඩියක් ගමු. ඔගොල්ලෝ නිතරම බලන්න ලුණු ගෙඩිය කපන්න කලින් මැද කහ පාට වගේ තියෙනවා නම් ඒ ලුණු ගන්න එපා. එතකොට මුළු ආහාරෙම අමුතු රස එනවා. මේ දවස්වල ටිකක් වහින හින්දා ඉක්මනටම ලුණු එහෙම නරක් වෙනවා. ඉතින් ඒ හින්දා ආහාර වලට එකතු කරනකොට ඒ ගැන චුට්ටක් කල්පනාවෙන් ඉන්න. මේ ආහාරයට ලුණු පහේ ගොඩාක් අවශ්‍ය වෙන්නේ නැහැ. හරි, ලුණු ටික කපා ගත්තා. දැන් මම ලිප පත්තු කරනවා. ලිප පත්තු කළා තෙල් ටිකක් වැඩිපුර දානවා. බිත්තර අටට මේ සැහැදි 3 මාරක් වගේ වෙන්න පොල් තෙල් දාගන්න. ඒත් එක්කම මම sesame oil ටිකකුත් එකතු කරගන්නවා. sesame oil නැහැ කියලා අවශ්‍යම වෙන දෙයක් නෙමෙයි sesame oil. මම චුට්ටක් අපේ ගෙදර තියෙන හින්දා
භාවිතා කරනවා. ඔයගොල්ලන්ට නැත්තම් ඒක ගැටලුවක් ඇති වෙන්නෙම නැහැ. මම හිමින් සීරුවේ බිත්තර ටික දා ගන්නවා මේ තෙලට. දැන් මම මේ බිත්තර ටික හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. ලුණු ටික කපාගත්ත ටික මම අතින් මෙහෙම පොඩි කරගෙන බිත්තර එකට දානවා. එතකොට බිත්තර බැදගෙනකොට ලුණු ටිකක් බැදෙන හින්දාම තමයි කාලෙත් ඉතුරු කරගන්න ඉක්මනින්ම හදන ආහාරයක් ඉඳලා හරි දැන් මේ මගේ ලුණු ටිකත් රන්වන් පාට වෙట్లా බැදිලා බිත්තර ටිකත් රන්වන් පාට වෙනකොට බැදීගෙන එනවා. ඒ බැදෙන අතරතුරේ දැන් මට තව දෙයක් තියෙනවා කරන්න. මම මගේ කුරුඳු පොතු කෑල්ල කරාබු නැටි ටිකත් ඔන්න ඒකට එකතු කරනවා. මම එහෙම එකතු කරේ දැන් අපි කලින් එකතු කරා නම් මේකේ තෙල් ටික කර වෙලා පහේ දානකොට කර රසක් එනවා හැමතිස්සෙම අපි වෙලාව බලලා තමයි අපේ ආහාර වලට කොහොමද 3-5 එකතු කරන්න ඕනේ. ඔන්න ඉතින් දැන් මම මේ තඹපු බිත්තර හින්දා බදින්න ටිකක් ගින්දර වැඩි කළා. දැන් චුට්ටක් ගින්දර අඩු කරා. ඒත් එක්කම මම ලොකු ඉඟුරු කෑල්ලක් අරගෙන හොඳට හීනියට ලියා ගන්නවා. ලියාගෙන මෙහෙම දික් අතට තීරු කපා ගන්නවා ඉඟුරු කෑල්ල. හරිද? එතකොට අපි මෙහෙම කරන්නේ හොඳට ඉඟුරු රහ දැනෙන්න. හැමදාම අපි කඩෙන් ආහාරයට ගන්නකොට එකම රස තියෙන්නේ ආහාරවල. පහේ රහක් ඇත්තෙම නැහැ. ඉතින් මම උත්සාහ කරන්නේ අපේ පහේ රහ එන්න, කටට දැනෙන්න, දිවට දැනෙන්න රස එකතු කරන්න. සුදු ලුණු බික් 3ක් වගේ වෙන්න ගත්තා. රසකාරක යොදා ගන්න අවශ්‍යම නැහැ. මේ වගේ අපිට අපේම දේවල් තියෙනකොට අපිට මෙච්චර කුළු බඩ තියෙද්දි අපි රසකාරක භාවිතා කරන්න අවශ්‍ය නැහැ. ඔන්න මම මගේ සුදු ලුණු ටික එකතු කරා. ඒත් එකම මම වේලපු මිරිස් කරල් 4ක් විතර එකතු කරගත්තා. ලස්සන වර්ණයක් ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම මම දැන් චුට්ටක් සීනි එකතු කරනවා. මම මේකට පොඩ්ඩක් පැණි රස ඉස්සර වෙනවට කැමතියි. එහෙනම් මම සීනි එකතු කරගත්තා. ඒත් එක්කම කෑලි මිරිස් එකතු කරගන්නවා. මම කිව්වා පොඩ්ඩක් තෙල් දාලා බෙදලා ගන්න කියලා කෑලි මිරිස් එක. ගම්බිරිස් කුඩු පොඩ්ඩක්. ලුණු කුඩු පරිස්සමට දාන්න. දැන් ඔන්න ආයෙ එකතු කරගත්තා. හරි. ඒත් එක්කම මම තක්කාලි සෝස් මගේ තක්කාලි සෝස් ටිකත් එකතු කරගත්තා. ඒකත් ටිකක් යහමින් තමයි එකතු කරගත්තේ. මම මිරිස් කුඩු ලස්සන වර්ණයක් එන්න ඕන හින්දා මිරිස් කුඩු ටිකකුත් එකතු කරගත්තා. ඒත් එක්කම මම එකතු කරගන්නවා සෝයා සෝස්. සෝයා සෝස් තේ හැඳි දෙකක් වගේ වෙන්න එකතු කරගන්න.
මම ඒ ටිකත් එකතු කරගන්නකොට ලුණු ගහකුත් එකතු කරගත්තා. ඒත් එක්කම හොඳයි. ඔයගලට මේ වගේ අලුත් රෙසිපි නරඹන්න පුළුවන්. රුචි ෆුඩ් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක රැඳිලා හිටියොත් බලන්නකෝ. හැමදාම හදන කෑමට වඩා මෙහෙම හැදුවම කොච්චර රසද. ඒ වගේම ගෙදර අයත් කයි. එකම විදිහේ ආහාර වට්ටෝරු අරගෙන අපි සකස් කරනවට වඩා මෙහෙම ආහාරයට අරගෙන ආහාරට එකතු කරගන්නකොට හැමෝටම ආසයි. ගෙදර අයත් කැමති වෙයි. ඒක අපි හිමින් සැරේ වතුර ටික තව පොඩ්ඩක් හිඳිලා එනකන් තියමු. මම ලුණු ගහක ලුණු ගෙඩිය දාගත්තා. මේ ලුණු කොලේ කොළ ටික දැම්මේ නෑ. මොකද දැම්මේ නැති ඉක්මනටම වර්ණය වෙනස් වෙන හින්දා මට වර්ණයක් ඕනේ හින්දා ආහාරයේ ඔන්න මම බටර් ටිකකුත් එකතු කර ගන්නවා. එතකොට ආහාරය ගොඩක් රසවත් වෙනවා. බටර් එකතු කරේ අන්තිම අවස්ථාවේ. හරි. දැන් ඔක්කොම හිඳිලා තියෙන්නේ. ඒත් එක්කම මම තලයට ටිකක් සුදු තලයට ටිකක් එකතු කරගත්තා. ඒත් එක්කම කපාගත්ත හීනීර කපාගත්ත ලුණු කොළ. හොඳයි එහෙනම් මම ලිප නිවා ගන්නවා. බලන්නකෝ ලස්සනට මං හදපු බිත්තර කරි එක තියෙනවා. වෙනස්ම විදියට හැදුවේ. එහෙනම් අපි ගානිෂ් කරගෙන එන්නම්. ඔව් මං ඔන්න හදලා නිම කළා දය බයිට් එක. ඔයගලන්ට නිවසේදී ඉක්මනට හදා ගන්න පුළුවන් රසවත් ආහාරයක් තමයි මේක. ඊටාම අඩු වියදමකින් ඉක්මනින්ම ගෙදරට එන අමුත්තන්ට සංග්‍රහ කරන්න පුළුවන් මේ රෙසිපි එක. ඔයගොල්ලත් ගෙදරදී try කරලා බලන්න ඕනේ. මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඉදිරියේදී ඔයගොල්ලන්ට මේ වගේ අලුත් රෙසිපි තුලින් හමු වෙන්න මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් රුචි ෆුඩ් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක රැඳිලා ඉන්න. ඉදිරියේදී අලුත් රෙසිපි එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. ආයිබෝවන්.